channel එක. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්නේ මේ මම ඇඳගෙන ඉන්න linen shirt එකට කොහොමද sunflower embroidery එකක් කරන්න කියලා hand embroidery එකක්. ඉතින් ඔයාලට පෙන්නුවොත් මේක තමයි shirt එක. ඉතින් අපි බලමු කොහොමද මේ shirt එකට මේ sunflower embroidery එක කරගන්නේ කියලා. මේක මගේ අතින් නිම කරපු soft linen material එකකින් කරපු shirt top එකක්. ඉතින් මම දැන් මේකට තමයි මගේ embroidery work එක දාන්න යන්නේ. මම දැන් මගේ embroidery work එක එකටම අඳගන්නේ මේ pen එකෙන්. මේ pen එක ඇවිල්ලා water erasable pen එකක්. ඉතින් ඔයාගේ embroidery design එක ඇඳුමේ ඇඳලා ඉවර වෙලා ඒ embroidery එක කරායින් පස්සේ wash කරපුවාම ඔය mark ටික ඔක්කොම මැකිලා යනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඇඳුම වේලලා අයන් කරලා ගන්න. මේ pen එක ඔයාට මිලදී ගන්න පුළුවන් AliExpress එකේ online Daraz app එකෙන්. මම ඔයාලට ඒ වල link මගේ comment එකේ දාන්න first comment එකේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඒ pen එක buy කරලා මේ වගේ ලස්සන designs ඔයාලගේ නිමි ඇඳුම් වලට ඔයාලා ගෙදර තියෙන ඇඳුමකට කරගන්න. ඇත්තටම පැන්සලක් use කරලා අඳිනවට වඩා මේ pen එක ඇත්තටම useful. ඒ කියන්නේ කිසිම mark එකක් හිටින්නේ නැහැ. wash කරායින් පස්සේ ඒක fade වෙලා ගිහිල්ලා නැතරම නැති වෙනවා. ඊට පස්සේ ආට තියෙන්නේ ඇඳුම වේලලා අයන් කරලා පාවිච්චියට ගන්න. ඉතින් හරිම පහසුයි. මේ pen එක ඔයාලට පුළුවන් නම් මිලදී ගන්න පුළුවන්. මම ඒවල links මගේ first comment එකේ දාන්නම්. දැන් මම මගේ hoop එක දාගෙන embroidery එක පටන් ගන්නයි. ඉතින් මම sunflower එකේ මැද පුරව ගන්න යන්නේ French knot stitch එකකින්. ඒක තමයි මම හිතන්නේ hand embroidery වල lazy miss stitch එක. ඒ වගේම තමයි මෙතනදී මම use කරන්නේ එක කරකැවිල්ලයි. මොකද සාමාන්‍ය French knot එකක් තුන් පාරක් කරකවනවා. මට අර ලොකුවට puff ගතියක් ඕනේ නැති නිසා මම එකපාරක් කරකවලා තමයි මගේ French knot design එක කරගන්නේ මගේ sunflower එකට. දැන් මං sunflower එකේ petals ටික මහගන්නයි පෙති. ඉතින් සාමාන්‍ය අංක නූල් එකක නූල් 6ක එකතුවක් එන්නේ ඔයාලා ඒක දන්නම ඇති. ඉතින් මම ඒ නූල් වලින් නූල් 3 වෙන් කරගන්නවා. මොකද මට ලොකු puff ගතියක් ඕනේ නැහැ මගේ sunflower design එකට. ඉතින් මං sunflower එකේ petals මහගන්න යන්නේ lazy daisy stitch එකෙන්. hand embroidery ගැන දන්න කෙනෙක් නම් ඒ stitch එක හොඳට දන්නවා.
ඇත්තටම මම පෙන් එකෙන් ඇඳගත් පෙටල්ස් ප්‍රමාණයකටම මහගන්නවා. ඊට පස්සේ මම ඒ අතරින් පෙටල් එක මහගන්නවා. මොකද මේ පෙති පිරුණම හරි ලස්සන එම්බ්‍රොයිඩරි ඩිසයින් එක. දැන් මම අර පෙටල්ස් අතරින් මැදින් තව පෙටල් එක මහගන්නවා. එතකොට ගොඩක් ලස්සනයි සන්ෆ්ලවර් එක. අර පෙටල්ස් ගොඩක් පිරීලා තියෙද්දි. දැන් මම සන්ෆ්ලවර් එකේ නටුව නැත්නම් ස්ටෙම් එක මහගන්න විදිය තමයි පෙන්වන්න යන්නේ. මම මගේ ස්ටෙම් එක මහන්න යූස් කරන්නේ ෆෙදර් ස්ටිච් එක. මම සන්ෆ්ලවර් එකේ ස්ටෙම් එකට යූස් කරන්නේ ෆෙදර් ස්ටිච් එක. මේ ඔයාලට පේනවා ඇති ස්ක්‍රීන් එකේ. ඒක යූස් කරලා තමයි මම මගේ සන්ෆ්ලවර් එකේ ස්ටෙම් එක ස්ටිච් කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන සන්ෆ්ලවර් එම්බ්‍රොයිඩරි එකක් ඔයාගේ ලස්සනම ෂර්ට් එකකට කරගන්න. ඒ වගේම ෂර්ට් වලට විතරක් නෙවෙයි. පුළුවන් පිලෝ කවර්ස් වලට, එතකොට චූටි බබාලේ ගවුම් වලට, ලොකු අයගේ ගවුම් වලට ඉතින් තනින් තන ලස්සනට කරපුවම ඉතින් හරි ලස්සන එම්බ්‍රොයිඩරි එකක් ඉතින් සන්ෆ්ලවර් එම්බ්‍රොයිඩරි එක කියන්නේ.
අපි දැන් ඩිසයින් එකේ අවසානයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වගේ ලස්සන වැඩවලට කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. තව තව වීඩියෝස් ගේන්න මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. එතකොට යාළුවොත් එක්ක share කරගන්න. මේ වීඩියෝ එකට එකතු වුණාට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවට ඔයාලට thank you. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් නැවත හම්බෙමු.